හරි ඔන්න මම අදත් විරාට උරුල්ලෙහි මාදුකට කියලා දෙන්න හදන්නේ බාජුසන්ගේ විසේකාරි ප්ලේ කරන විදිහ. මේක පොඩ්ඩක් ට්‍රිකි ගිටාර් ටියුටෝරියල් එකක්. ඒ කියන්නේ හරියට ප්ලේ කරන්න ඕන නම් පොඩ්ඩක් ෆාස්ට් වෙන්න ඕනේ. ස්ටෑන්ඩඩ් ටියුන් එකේ තියෙන්නේ. හරි පටන් ගන්න. යන්නේ ඉස්සලා මේ පටන් ගන්න තැන ඉඳන්ම ස්පීඩ් තියෙන්න ඕනේ. වෙන්නේ ෆස්ට් එකේ ෆිෆ්ත් එක ෆස්ට් එකේ සික්ස්ත් එක අල්ලන් ඉන්න ඕනේ. ඊට පස්සේ ෆස්ට් එකේ සික්ස්ත් එක ප්ලේ කරාට පස්සේ ෆස්ට් එකේ 8 එක ගහනවා. ඊට පස්සේ ඒ දෙක එක පොඩ ඉක්මනට කරන්න ඕනේ. ස්පීඩ් එක පොඩ හදා ගන්නවා කට්ටියගේ. ඊට පස්සේ ඒක කියන්නේ සෙකන්ඩ් එකේ 8 එකේ මේ පින්ක් ඇඟිල්ල තුන් පාරක් ගහනවා පොඩි නෑ එක පාරක් ගහනවා මේක තමයි තුන් පාරක් ගහන්නේ දෙකේ 6th fret එක තුන් පාරක් ගහුවා සෙකන්ඩ් එකේ 8 එකට ගියා it was යන්නේ කෙලිම third එකේ 7th එකට එක එකක් ගහලා third එකේ third එකට යනවා දෙපාරක් ගහනවා දෙපාරක් ගහන්නේ third එකේ 7th එකේ third එකේ දෙපාරක් ගහනවා third ඊපස්සේ ආයෙ එකපාරක් ගහලා එතන පොඩි හෝල්ඩ් එකක් තියන්න ඕනේ කියන්නේ චුට්ට හෝල්ඩ් එක දීලා එතන ඉඳන් එකපාරක් ගහලා 4th එකේ 7th එක ගහන්නත් පුළුවන් ඕන නැත්නම් දැන් 3rd එකේ 2nd එක ගහන්න පුළුවන් නැත්නම් ප්‍රොෆෙෂනල් ගහනවා නම් පානිය බෑන්ඩ් එක ලීඩ් පාර්ට් ගිටාරිස්ට් කෙනෙක් වගේ නම් මේක ගහන එක විපස්සනා නැහැ. කියන්නේ third එකේ second එක එන එක. ඊට පස්සේ third නැත්තම් සාමාන්‍ය සෝලෝ ගහනවා නම් මේක තමයි හොඳ. third එකේ ඉඳන් fourth එකේ 7th එකට එන එක. ඒක වාගේ choice එක අනුව තෝරගන්න. මම මෙතන ඉඳන් යන්න. ඊට පස්සේ මේ third එකේ පොඩි ඉන්න. එකපාරයි ඊපස්සේ third එකේ එකපාරක් ගහලා ඒක ස්ලයිඩ් අප් කරනවා third එකේ 5th එකට. ඕනයි දැන් මම ඉස්සෙල්ලා කිව්වා වගේ එකපාර ප්ලේ කළාම ස්ලයිඩ් කරන්නත් පුළුවන් නැත්තම් third එකපාර ප්ලේ කරලා මේක third එකේ 5th එකට තියලා එකපාරක් ගහන්නත් පුළුවන්. ඒක වාගේ කන්නට හුරුවට අනුව ගහනවා නම් හොඳයි. ඔරිජිනල් සෝන් එකේ තියෙනවා ස්ලයිඩ් අප් කරන එක. මම ෆින්ගර් ස්ටයිල් මේක කවරයක් හදලා තියෙනවා. මම නම් හැබැයි පාවිච්චි කරන්නේ
ඒක ඒ කියන්නේ ඒක තනේ songs lyrics එක මට ලේසි. ඊට එතනින් උන් තායි එකක් ස්ලයිඩ් අප් කරනවා 7th එකට. third එකේ දැන් 5th එකේ ඉන්නවනේ 5th එකෙන් 7th එකට ස්ලයිඩ් අප් කරලා ඊට පස්සේ තියන්න ඕනේ මේ මැද ඇඟිල්ල තිබ්බනම් හරි තියන්න second එකේ 6th එක තුන් පාරක් ගන්න ඕනේ කියන්නේ නෑ දෙපාරක් තුන් පාරක් ගන්න ඕනේ දැන් මේක 3rd එකේ 7th එකට ගියට පස්සේ එකපාරක් ගහනවා හෝල්ඩ් එක තියන්න ඕනේ අර ඉස්සෙල්ලා කිව්වා වගේ හෝල්ඩ් එක තියලා දෙපාරක් ගහලා second එකෙන් 8 එකට ගහලා 8 එකට ගහලා ආයිස් second එකේ 6th එකේ දෙපාරක් ගහන හෝල්ඩ් එක තියලා ගහන්න ඕනේ හෝල්ඩ් එක තිබ්බා ඉගෙන second එකේ 8 එකට ගෙනාවා හෝල්ඩ් එක තිබ්බා අතෑරියා දෙපාරක් ගිහුවා පුල් අවුට් නෙමෙයි කරන්නේ අතාරින එක කරන්නේ ඒකම තමයි ආයන්නේ ඊට පස්සේ ඒකේ පොඩි වෙනසක් වෙන එක මොකද්ද කියලා හරියට බලගමු මට ඒකේ ආයි වෙනසක් වෙන තැනක් තියෙන්නේ එතන ඉඳන් මෙහෙමදී එතන ඉඳන් මෙතන එනවනේ third එකේ ඒ ඉස්ලාම අර ඒ ඔක්කොම ගිහිල්ලා දැන් ඒක වෙනුවට ගහන්නේ ඒක මෙතන ඉඳන් අර එතන අපි මෙහෙම ඉඳලා ඔහොමයක් ගත්තනේ කියන්නේ third එකේ ඉඳන් ස්ලයිඩ් අප් කරානේ 5th එකට ඒක කෙලින්ම 5th එකට නෙමෙයි ස්ලයිඩ් අප් කරන්න ඕනේ එතන ඉඳන් කෙලින්ම එන්න ඕනේ 7th එකට ඊට පස්සේ කෙලින්ම පෝස් එකක් තියලා කියන්නේ හෝල්ඩ් එක තියලා second එකේ 6th එක තුන් පාරක් ගහනවා තුන පාරක් ගහලා ඒක 8 එකට හැමර අප් කරලා එතන තුන් පාරක් ගහනවා sorry जैसे आई third day 7th එක 7th එක जैसे आई එක පාරක් ගහලා මේ ඇඟිල්ල කෙලින්ම second එකේ 8 එකට ගහලා තුන් පාරක් ගහනවා අර විදියට ඉස්සලා ගහනවා
ඊට පස්සේ ආයි third එකේ 7th එක ගහලා second එකේ 8 එක තුන් පාරක්. ඊට පස්සේ කෙලින්ම මේ ඇඟිල්ල ගේන්න second එකේ 8 එකට 8 එකට ගෙනල්ලා ඒක කෙලින්ම hammer up කරන්න ඕනේ. second එකේ ඉඳන් 11th එක වෙනකන් second එකේ 8 එකේ ඉඳලා second එකේ 11 එක වෙනකන් hammer up කරනවා. ටිකක් ගැහුවා. ඊට පස්සේ ඒක කෙලින්ම first එකේ 8 එකට තිබ්බා. තිබ්බා එකපාරක් ගිහුවා එකපාරක් ගිහුවා හෝල්ඩ් එක තිබ්බා දෙපාරක් ගිහුවා දෙපාරක් ගහපු හැටි මේක හැමර අප් ගන්න ඕනේ කෙලින්ම ෆස්ට් එකේ ෆ්‍රෙඩ් 10 එකට ආයෙ කෙලින්ම ෆස්ට් එකේ 8 එක ඒක තමයි ස්ටාර්ට් එක ඊට පස්සේ ඒක තමයි end එක කෙලින්ම third එකේ fifth එක අල්ලන් ඉන්න ඕනේ third එකේ fifth එකේ ඉඳන් third එකේ fourth එකේ 8 එකට යන්න third එකේ fifth එක fourth එකේ 8 එක ඊට පස්සේ third එකේ fifth එක එකපාරක් ගහලා 8 එකට ගන්න 8 නෙවෙයි sorry 7th එකට ගන්න ඊට පස්සේ ෆස්ට් එකේ 7th එකේ ඉඳන් ෆස්ට් එකේ 9 එකට ගන්නවා එකක් ගැව්වා හැමර අප් කරලා 9 එකට ෆස්ට් එක එකපාර පළවෙනි සැරේ හෝල්ඩ් එකේ තියලා දැස් දෙපාරක් ගහ sorry තුන් පාරක් ගන්න හෝල්ඩ් එක එකපාරක් හෝල්ඩ් එකේ තියලා ආයෙ තුන් පාරක් ගන්න නෑ sorry hammer up කරා hold එක තිබ්බා දෙපාරක් ගැහුවා ඊට පස්සේ second එකේ 9th එක ගැහුවා ඒක slow ගහන්න ඊට පස්සේ ආයෙ first එකේ න 9 එකට hammer up එකක් දෙනවා ඊට පස්සේ ආයෙ first එකේ 7th එකේ න first එකේ 9 එකට hammer up එක දීලා ඊට පස්සේ ආයෙ first එකේ 7th එක ගහන්න Sai first again first again 7th again 9th again गिनचा hammer up करा
11 එකට ගෙනියනවා 9 එකේ ඉඳන්. ඊට දෙපාරක් ගෙවුවා. හැමර අප් කරනවා එකපාරක් ප්ලේ කරන ගම ෆස්ට් එකේ 11 එක ප්ලේ කරන ගම ඇඟිල්ල තියෙනවා මේ පොඩි ඇඟිල්ල තියෙනවා 12 එකේ. අතෑරියට උසායි 11 එක ප්ලේ කරනවා. नाइन ने कितना 10 ने एक बार हैमर अप करना ऐसा है 9 ने का හරි ඔක තමයි විසේකාරී ටුටෝරියල් එක. ඒක ටිකක් මම කිව්වා කම්ප්ලෙක්ස් වැඩි ඇති පොඩ්ඩක් ඒ කියන්නේ මටත් පොඩ්ඩක් පැටලෙනවා කියලා දෙන්න ගියාම ඒ කියන්නේ මම noise pick up කරගෙන තමයි ඒ කියන්නේ ඔකට කියලා දෙන්නේ මට. ඒ කියන්නේ මට play කරන්න පුළුවන්. ඒ කියන්නේ ඇහෙන දේ play කරන්න මට පුළුවන්. ඔය කට්ටියට ඒ කියන්නේ ස්පීඩ් එක පුරුදු වෙන්න ඕන. මේකේ මට හයියෙන් ඒ කියන්නේ හිමීට ගහලා හුරු නෑ. හයියෙන් ගහන්න තමයි පුළුවන්. මම යනවා ඒ කියන්නේ මට ස්පීඩ් ගන්න පුළුවන්. මට ඒක හිමීට කියලා දෙන්න බෑ. ඒ කියන්නේ මම හිමීට ගහද්දි මට මේක පැටලෙනවා. ඒකින්ද මම පොඩ්ඩක් අංක කියන්නේ කියද්දි පොඩ්ඩක් ඒ කියන්නේ වැරදිලා ආයි කියන්නේ ආයි හරියට කියලා දෙනවා. ඒ කියන්නේ වැරදිලා ආයි හරියට කියලා දෙනවා. ඒ කියන්නේ මම දැන් නෝට් එක වැරදිලා ආයි මුලින්ම කියනවනේ ආයි මෙහෙම කියලා. කියන්නේ මට හුරු නැහැ හිමීට ගහලා. ඒකින්ද මම හයියෙන් ගහනකොට ඒක මුලින් ඉඳන් ගිය ස්ටෙප් එක මුලින් ඉඳන් හයියෙන් ප්ලේ කරන් ආවිල්ලා තමයි ඔය කට්ටියට කියලා දෙන්නේ. ස්ලෝ කරද්දී පැටලෙන හින්දා මම ස්ලෝ ගහලා පුරුදු නැහැ. ඒකයි. ඒකින්ද තමයි පොඩක් ආයි පොඩ ඉන්න කියලා එහෙම බෑක් යන්නේ ස්ටෙප් එකක් බෑක් ගිහිල්ලා ආයෙ එන්නේ. හරි. මේක තමයි විසේකාරී ටුටෝරියල් එක. කට්ටිය මේක ටුටෝරියල් එක කැමති නම් ලයික් කරන්න ෂෙයා කරන්න. නොටිෆිකේෂන් බටන් එක බලන්න මේ වගේ ඒ කියන්නේ ගිටාර් ටුටෝරියල් ඒ කියන්නේ ගිටාර්ස් වලින් යන songs වල ටුටෝරියල්ස් මම කට්ටියට දාන්නම්. මගේ විසේකාරී කව එකක් එනවා මේ ළඟදිම. නොටිෆිකේෂන් බටන් එක ඔන් කරලා තියන්න. Try again. Cut it. Bye.